ඔයගලන්ට. ඉතින් අද මම ඔයගලන්ට ගේන්නේ කේක් vlog එකක්. මෙන්න මේ කේක් එකේ මිනි මවුස් ටොපර් එක හදාගන්න විදිය තමයි මම ගේන්නේ. ඉතින් මේක මම හදන්නේ fondant වලින්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම කොහොමද මිනි මවුස් හදාගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට පේන විදියට මම අතන පේන ඇති ඔයගලන්ට කළු පාට බෝලයක් හදාගෙන තියෙනවා. ඉතින් ඒක ඇතුලේ තියෙන්නේ අර පේන රිජිෆෝම් බෝලේ. රිජිෆෝම් බෝලේ තමයි මම කළු පාටින් කවර් කරගත්තේ. ඉතින් ඊට පස්සේ මට මිනි මවුස්ගේ මූණේ අර තියෙන හැමේ පාටට තියෙන මූණ කොටස මම මෙන්න මේ විදියට ඇඳ ගන්නවා. ඉතින් ඔයාලා දිගටම වීඩියෝ එක බලන්න ස්කිප් කරන්න නැතුව එතකොට ඔයගලන්ට හරිම ලේසියෙන් මිනි මවුස් ටොපර් එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදියට මම ඒක අතින් කපාගෙන හැඩ කරගන්නවා. ඊට පස්සේ මම අර හදාගත්ත කළු පාට ටොපර් එකට ඒක මම පේස්ට් කරනවා. ඉතින් මේවට මම නම් කපා ගන්නේ නැහැ. මුකුත් print out අරගෙන මේ අතේ හැඩෙන් තමයි මම අතේ මිම්මෙන් තමයි මේ ටොපර්ස් හදන්නේ. ඉතින් අර මිනි මවුස් ෆේස් එකක් අර අලවන ෆේස් වෙනම අර ගන්න ඒවා තිබ්බොත් තමයි මම print out අරන් කරන්නේ. දැන් මේ වගේ ඒවට නම් මම අතේ මිම්මෙන් අරගෙන තමයි කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ට පේනවා ඇති මම අර හදාගෙන තිබ්බ කළු පාට බෝලයට ඒක මම පේස්ට් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එකත් එක්ක රැඳෙන්න ඒත් එක්කම ආදරෙන් මතක් කරනවා subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. එතකොට ඔයගලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන් අනිවාර්යෙන් ඔයගලන්ට මගේ වීඩියෝ එක එනවා. ඉතින් subscribe කරලා නැත්නම් ආදරෙන් subscribe කරලා එකතු වෙන්න කියලා මම කියනවා. ඉතින් ඊට පස්සේ මිනි මවුස්ගේ අර මූණේ ඉස්සරහම තියෙන නිකන් මොකද්ද හොම්බ වගේ ඒක තමයි මම දැන් මේ අතින් හැඩ කරගන්නේ. ඉතින් මම perfectly කේක් ලොකුවට ගෙනගෙන හදන කෙනෙක් නෙමෙයි. ඉතින් මම ඩිප්ලෝමා එකක් කරලා ඉතින් සාමාන්‍ය මට්ටමේ මම කේක් හදන කෙනෙක්. ඉතින් මගේ දැනුම තමයි මම ඔයගලන්ට එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් කැමති අයට මගේ වීඩියෝස් බලලා දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අර යාගේ හොම්බ කොටස මම මෙන්න මේ විදියට ඒක චුට්ටක් ඉස්සෙලානේ තියෙන්නේ මිනි මවුස්ගේ මූණේ. ඒක මම මෙන්න මේ විදියට හදා ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එකත් එක්ක ඉන්න. එතකොට බලන්න පුළුවන් මම කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ යාගේ කට කොටස මම මේ විදියට හදා ගන්නවා. පස්සේ යා චූටි දිවක් එළියට දාගෙන ඉන්නේ. ඒ දිව මම මේ විදියට හදා ගන්නවා. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. මොකද මගේ අත චුට්ටක් එහෙට ගිහින් තියෙනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති. දිව එළියට දාලා අර ඉන්න විදියට රතු පාට කෑල්ලක් මම එතනට දා ගන්නවා. ඒක හරිම පහසුයි, අමාරු නැහැ. ඉතින් ඊට පස්සේ තමයි මම S2 හදන්නේ. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මම කොහොමද S2 හදන්නේ කියලා. ඔක්කොම අර මම අතින්ම තමයි ටූල් වලින් කරන්නේ. මෙන්න මේ විදියට S2 මම එක සමානව අරගෙන මෙතෙන්ට එකතු කරනවා මේ මූණ ගාවටම. ඉතින් ඔයගලන්ට දැන් පේනවා ඇති අර මම කට හදලා දිව දාලා තියෙන විදිය. ඉතින් වීඩියෝ කරනකොට එක එක එනවා අපිට සමහර විට කැමරාව එක දිහාවකට යනවා. ඉතින් ඒ වගේ පොඩි පොඩි අපහසුතා එනවා. ඉතින් මං හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මේ මූණ හදාගන්න විදිය. ඉතින් පැහැදිලි නැති කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න. එතකොට මම කියන්නම් ඔයගලන්ට අපහැදිලි තැන් තියෙනවා නම් මට කමෙන්ට් එකකුත් දාන්න. එතකොට මම පැහැදිලි කරන්නම් මෙහෙමයි හැදුවේ කියලා. ඉතින් මේකේ මම සුදු පාට කෑලි දෙක එහෙම අලවගෙන ඊට පස්සේ යාගේ ඇතුලෙන් තියෙනවා කළු පාට කෑලි දෙකකුත් S2. ඒකත් මම අතින්ම චූටි කෑලි දෙකක් අරගෙන මේ විදියට එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න වීඩියෝ එක බලනකොට ඔයගලන්ට ගොඩාක් තේරෙයි. නොපැහැදිලි තැන් තියෙනවා නම් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න.
ඊට පස්සේ මං යාගේ ස්පිහාටු මම නම් එඩිබල් පෙන් එකෙන් ඇඳි මොකද මෙයා චූටි මූණක් තියෙන හින්දා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එකට ෆොන්ටඩ් වලිනුත් කළු පාට කෑලි කීපයක් එකතු කරන්න. ඉතින් මම එඩිබල් පෙන් යූස් කරන හින්දා මම එඩිබල් පෙන් එකෙන් මේ විදිහට යාගේ ස්පිහාටු ඇඳගත්තා. ඉතින් එඩිබල් පෙන් නැති කෙනෙක් ෆොන්ටඩ් යූස් කරන්න ඒක ගැටලුවක් නැහැ. ඉතින් කොයි විදිහට යූස් කරත් ඔයගලන්ට කළු පාට ලයින්ස් තුන වගේ දාගන්න පුළුවන් නම් ඉතින් මේක හරි. ඉතින් ඊට පස්සේ මම අපි බලමු මම මොකක්ද හදන්නේ කියලා. ඊට පස්සේ මම හිතන්නේ මම යාගේ නෝස් එක තියෙනවා. චූටි කළු පාට කෑල්ලක්. යාගේ නෝස් එක තියෙනවා. ඊට පස්සේ යාගේ කන් දෙක හදනවා. කන් දෙක ගාවට ලස්සන බෝ එකකුත් ගන්නවා. බෝ එක ගන්නේ නම් මං ගාව තියෙනවා චූටි මෝල්ඩ් එකක්. ඒකෙන් තමයි මං බෝ එක හදාගන්නේ. චූටි බෝ ඒක හැමෝම ගාවම ඇති මං හිතන්නේ. මම ඒව ගත්තේ Amazon එකෙන්. ඉතින් කොහොමද ගන්න කියලා අහන කෙනෙක්ට දැන් නම් හැමතැනම ලංකාවේ ඒව ගන්න තියෙනවා. මේ තියෙන එක බලන්න පේනවා ඇති. මම අර කන් දෙකත් ෆොන්ඩඩ් වලින්ම හදාගෙන රෙඩි කරගත්තා. ඉතින් ඒකට අර අතන තියෙන මේ මෝල්ඩ් එකෙන් තමයි චූටි බෝ එක මම කපාගන්නේ. ඉතින් ඒක ඊට පස්සේ මම ටූත් පික් එකක් ආදාරින් තමයි මෙයාගේ ඔළුවට එකතු කරන්නේ. මොකද නැත්තම් එයා වැටෙන්න බලන හින්දා මම එයාගේ කන් දෙකයි බෝ එක දෙකම එකට එකතු කරලා තමයි ටූත් පික් එකකින් එයාගේ ඔළුවට එකතු කරන්නේ. ඉතින් මේ විදිහට තමයි මේ ටොප් එක හැදෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එකත් එක්ක ඉන්න. ඉතින් මගේ කලින් වීඩියෝ එකත් ගොඩක් කට්ටිය බලලා තිබ්බා. ඒකට ගොඩක් ස්තුතියි. ඉතින් මම මගේ කේක් නිර්මාණ අතරේ ඉතින් මෙහි ඩේලි ව්ලොග්ස් උත් ගේනවා. නැත්තම් කේක්ම දෙනකොටත් මටත් බෝරින්. ඉතින් බලන් ඉන්න ගොඩක් අයටත් ඉතින් බෝරින්. ඉතින් සමහරව ආසයි මෙහි වීඩියෝස් බලන්න. ඉතින් ඒකෙන් හින්දා මම ඩේලි ව්ලොග්ස් මෙහි ට්‍රැවල් ව්ලොග්ස් උතේ අතරින් පතර ගේනවා. ගොඩක්ම ගේන්නේ කේක් තමයි. ඉතින් මොකද ඒක මගේ නිකන් හොබි එක වගේ මම මෙහි කරනවා. ඉතින් තව ඉස්සරහටත් ලස්සන වීඩියෝ දෙක තුනක් එන්න තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සරහට තාම මොන විදිය ඔයගලන්ට ලස්සන කේක් වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මොන හරි තව අවශ්‍ය වීඩියෝස් තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති ලස්සනට ආවයාගේ මූණ. ඉතින් මෙයා ඉඳගෙන ඉන්න මිනි මවුස් කෙනෙක්. ඉතින් ඊටු ටික අපි බලමු වැඩි කතා නොකර කොහොමද හදන්නේ කියලා. දැන් යාගේ අත් දෙක තමයි මම මේ හදාගත්තේ. කළු පාට මේ විදියට එක සමානව කෑලි දෙකක් ගත්තා. ඉතින් ඒකට අතේ ඇඟිලි ටිකටත් ෆොන්ඩඩ් වලින්ම සුදු පාටින් මම ඒක අතින්ම හදලා එක පැත්තකින් කෑල්ලක් කපලා තමයි අතින්ම හදාගත්තේ. ඒක මම මේ විදියට එකතු කරනවා. ඉතින් ඒක ඊට පස්සේ මම මිනි මවුස්ට අලව ගන්නවා. මම ටූත් පික් ගෙහුවේ නෑ. ඒකට මොකද මේ අත් දෙක උස්සගෙන ඉන්නේ නැති හින්දා ටූත් පික් ගෙහුවොත් සාමාන්‍යයෙන් අත් දෙක උස්සගෙන ඉන්නේ. ඉතින් මම ඒක මිනි මවුස්ට අලවනවා. ඉතින් දැන් මේ කරන්නේ මෙයාගේ දැන් අපි ඇඳුමක් ඇඳගෙන ඉන්න විදියට පෙන්නන්න ඕනේ හින්දා එයාගේ අතේ කොනට මම මෙන්න මේ විදියට නිකන් බෝඩර් දෙකක් වගේ දානවා. එතකොට එයා ඇඳුම ඇඳගෙන ඉන්න රතුයි කළුයි නේ සාමාන්‍ය මිනි මවුස්ගේ ඇඳුම. ඉතින් ඒ ඇඳගෙන ඉන්න විදියට ඒකත් මම ඉන්ඩිකේට් කරනවා. ඉතින් චුට්ටක් කැමරාව පල්ලෙහාට ඇවිත් තියෙනවා. ඉතින් ඇත්තටම මම ඒක දැක්කේ නැහැ. වීඩියෝ එක එඩිට් කරද්දි තමයි මම ඒක දැක්කේ. ඉතින් ඒකට සමා වෙන්න ළමයි. නමුත් නොපැහැදිලි නැතුව ඇති. මම හිතනවා පැහැදිලිව ඇති කියලා. ඔයගොල්ලන් හැමෝටම පේනවා ඇති කියලා. මම හදන විදිය තේරෙනවා ඇති කියලා. ඒකයි මම වැඩිපුර වොයිස් දෙන්නේ මේ විදියටයි වෙන්නේ කියලා. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම එකක් කරලා තියෙන විදිය. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දිගටම මම කොහොමද මිනි මවුස් ඉවර කරගන්නේ කියලා.
ඊට පස්සේ මම යාට රතු පාටින් එයාගේ ඇඟ කොටසත් රතු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් හදා ගන්නවා. ඉතින් ඒකට මම යාට කොලර් එකක් මෙන්න මේ විදියට දානවා යාගේ ඇඳුම. ඉතින් මම රතු පාටින්ම ගන්න හේතුව එතකොට අපි ආපහු ඇඳුම ආයි වෙනම යාට දාන්න ඕනේ නැති නිසා තමයි මම රතු පාට ෆොන්ඩන්ට්ම යාගේ ඇඟ කොටසටත් යොදා ගන්නෙ. ඒක අපිට පහසුවක්. නැත්නම් අපි සුදු පාටින් ගත්තම ආයි ඒක රතු පාටින් කවර් කරන්න ඕනේ. එතකොට ටොප් එක පිළිවෙලකට ලස්සනකට එන්නේ නැති නිසා තමයි රතු පාටින්ම ගන්නෙ. ඉතින් දැන් මම යාගේ අතේ අර නිකන් උඩ ඇඳුමේ හැඩේ ගන්න ඕනේ හින්දා අත නිකන් අර බෝලිච්චි වගේ තියෙන්න ඕනේ හින්දා ෂෑනතන් ඉන්නේ එකේ උඩ කොටසට මම රතු පාට කොටසක් එකතු කරනවා. එතකොට ඒක පැහැදිලිව ඔයගලන්ට දැන් පේනවා ඇති. ඒක එතකොට යාගේ ගවුමේ කොටසක් වගේ පේනවා. ඉතින් ඒ විදිහට යාගේ අත් දෙකත් මම එකතු කර ගන්නවා. අපි බලමු හදලා ඉවර වෙනකොට කොයි වගේ මිනි මවුස් කෙනෙක් එයිද කියලා. දැන් ඔයගලන්ට පැහැදිලිවම පේනවා ඇති. අත් දෙකත් එකතු කරගත්තම හරියම රොබෝටියට එනවා. ඊට පස්සේ මෙයාගේ කකුල් දෙකත් මම එක සමාන කැලි දෙකක් අරගෙන ඒකටත් ටූත් පික් දෙකක් ගහලා තමයි එකතු කරගන්නේ. ඉතින් චූටි දුවෙක්ට තමයි මේක මම හැදුවේ. හරියම ලස්සනට ආවා. ඉතින් මේක හැදුවේ ෆොන්ඩන්ට් වලින්. ඉතින් මතක තියාගන්න අපිට ෆොන්ඩන්ට් මේ විදිහට පොඩ්ඩක් හයියට ගන්න ඕනේ නම් අපි ඒකට තයිලෝ පවුඩර් ටිකක් දාන්න ඕනේ. ඉතින් මේ විදිහට මම යගේ කකුල් දෙකත් එක සමානව කොටස් දෙකක් අරගන්නවා. ඒකට ටූත් පික් දෙකක් ගහලා ඒක එකතු කරනවා. ඊට පස්සේ යගේ සපත්තු දෙකත් කහ පාටින්නේ තියෙන්නේ. ඒකත් මම මෙන්න මේ විදිහට එයාට ගම් ටිකක් දාලා ඒක එකතු කරනවා. ඉතින් ඇඳගෙන ඉන්නේ චූටි සාය කෑල්ලක් වගේ එකක් හින්දා එයාගේ මුළු ගවුමම ඉතින් ඒකේ සාය කෑල්ලටත් මම ෆ්ලෑට් කරපු පුංචි පටියක් දානවා. ඉතින් ඒකත් ඔයගලන්ට බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පොඩ මගේ මිනි මවුස් ඉවර වෙන්නේ. ඉතින් ඔයගලන්ට පැහැදිලි තැනක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මොනවා හරි තියෙනවා නම් මගේ වීඩියෝ එකේ අඩුපාඩු ඉතින් ඒවත් කියන්න. ඒව ආදරෙන් බලාපොරොත්තු වෙනවා. ආදරෙන් පිළිගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මම යාගේ ගවුමත් හදා ගන්නවා. අපි බලමු ඒක කොහොමද අපි කරන්නේ කියලා. ඉතින් මේ විදිහට මම පොඩ්ඩක් ෆ්ලෑට් විදිහට තමයි යාගේ ගවුමේ යට කොටස හදාගන්නේ. ඉතින් මේක මම හදන වෙලාවේ ඉතින් වීඩියෝ කරගන්න හින්දා තමයි මම පස්සේ වොයිස් දෙන්නේ. ඉතින් කේක් හදන ගමන් වොයිස් කර කරන්න අමාරු නිසා. ඉතින් පස්සේ වොයිස් කරන එක මට ලේසි නිසා. ඉතින් මේ විදිහට මම යාගේ ගවුමත් හදා ගන්නවා. ඉතින් ගොඩක් පහසුවෙන් මෙයාව හැදුවා මම ෆොන්ඩන්ට් වලින්. තයිලෝ ටිකක් දාගත්තම යා හොඳට හිටිනවා හයියට. ඉතින් ඔයගලන්ට ඊළඟ vlog එක මොකද්ද එන්න ඕනේ කියලාත් මට මෙසේජ් එකක් දාන්න. කේක් එකක්ම ගේන්නද නැත්නම් ඩේ vlogs ගේන්නද මොන වගේ ඒවා ඕනේද කියලාත් මෙසේජ් එකක් දාන්න. ඉතින් මම ආසයි එතකොට ඔයගොල්ලන් ආස විදියට vlogs ගේන්න. ඉතින් ෆයිනලි මෙන්න තියෙනවා මම හදාගත්ත මිනි මවුස්. ඉතින් මම හිතනවා
පැහැදිලි තැන් ඔයගලන්ට මෙතනින් පැහැදිලි වෙන්නේ නැති කියලා මොනවා හරි තේරුම් නැති තැනක් තියෙනවා නම් මට මැසේජ් එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් ඉක්මනින් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. හැමෝටම ස්තුතියි වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට. ගිහින් එන්නම්. සුබ දවසක්.